මේ භයානක පෑන් තුන ඔයා ඉස්කෝලේට අරන් ගියොත් මේ පෑන් තුන දැකලා විදුහල්පතිතුමා ඔයාව පාසලෙන් එළියට ඇදලා දායි. නමුත් ඊට කලින් ඔයා කොලේජ් එකේ ඉගෙන ගන්නවා නම් ලයික් කරන්න. ඉස්කෝලේ ඉගෙන ගන්නවා නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. අංක 1 මැජික් පෙන්. මේ හරිම සරලයි වගේ පේනවා. නමුත් ඔයා ඒක සැහැල්ලුවෙන් කරකවනකොට සියලුම පිළිතුරු ස්වයංක්‍රීයව එළියට යයි. ඉගෙනීම දුර්වල නම් මේ පැනට ඔයා දෙවියෙක්ට වගේ සලකවි. අංක 2 Call and Scan pen. මෙම පැන ඇතුලේ සිම් එකක් තියෙනවා. දැන් ඔයා පන්තියේ ඉඳගෙන ඉන්නකොටම ඔයාගේ යාළුවට කතා කරලා උත්තරේ ඉල්ලන්න පුළුවන්. මෙම පැනේ කැමරාවක්ද තියෙනවා. ෆොටෝ එකක් අරන් ස්කෑන් කරලා උත්තරේ ලියන්නත් පුළුවන්. මේ පැන නම් AI එකටත් වඩා වේගවත්. අංක 3 Designer Light Pen. මේකෙන් ඔයාට එක එක විලාසිතාවෙන් ලියන්න පුළුවන්. වගේම පේනේ ලයිට් එකක් දැල්වෙන නිසා හැමෝගෙම අවධානය ඔයාට ලැබෙයි. ලියන්න විතරක් නෙමේ මේ පේනෙන් සෙල්ලම් කරන්නත් පුළුවන්. ඉතින් පොඩි ළමයින් අතර ඉතාමත් ජනප්‍රිය පැනක් තමයි ඩිසයිනර් ලයිට් පෙන්..